You are warmly welcome to my channel English with Nuraj. අපි යන්නේ 12 වෙනි පාඩමෙන් ඔයාලව හම්බෙන්න. අලුත් අවුරුද්දක් එන්නේ 2024. මම මේ channel එකේ පාඩම පටන් ගන්න කලින් 2024ට ඔයාලට ආශිර්වාද පතනවා. ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. I wish you a happy new year. පසුගිය පාඩමෙන් ඔබට පැහැදිලි කළා කොහොමද ප්‍රශ්නයක් ගොඩනගන්නේ කියලා. කොහොමද ප්‍රශ්නයක් ගොඩනගන්නේ කියලා. ඒ කියන්නේ පුරුද්දක් වශයෙන් කරන යම් කිසි දෙයක් ගැන තව කෙනෙක් එක්ක කතා කරන්නේ කොහොමද? තව කෙනෙක් එක්ක කතා කරන්නේ කොහොමද? ඒ කියන්නේ do දාලා do you කියන එකෙන් අපි ක්‍රියාපදයක් අරගෙන කොහොමද ඔබ ඉංග්‍රීසි කතා කරනවාද? Do you speak in English? ඔබ පාසල් යනවාද? Do you go to school? ඔබ උදෙන්ම අවදි වෙනවාද? Do you get up early in the morning? Do you read books? Do you go to the library? වගේ වචන sentences කොහොමද ප්‍රශ්න කතා කරන්න කියලා අපි පසුගිය වීඩියෝ ඔස්සේ කතා කළා. ඒ කියන්නේ යමක් කරනවාද? මෙතනදී එන්නේ යමක් ඔබ කරනවාද? පුරුද්දක් වශයෙන් ඔබේ ජීවිතය තුළ ඔබ යමක් කරනවාද කියන ප්‍රශ්න තමයි යහන්නේ. මෙතනින් අදහස් වෙන්නේ නෑ මේ දැන් මේ මොහොතේ කරමින් සිටිනවාද යන්න ඒකෙන් නිරූපණය වෙන්නේ නෑ. ඔබ පුරුද්දක් වශයෙන් යමක් කරනවාද? ඔබ පාසල් යනවාද? Do you go to school? ඔබ පළතුරු කනවාද? Do you eat fruits? ඔබ යාළුවෝ සමග හවසට සෙල්ලම් කරනවාද? Do you play with your friends in the evening? ඔබ පුස්තකාලය තුල පොත් කියවනවාද? Do you read books in the library? Do you read books in the library? ඔබ පන්තිය තුල ඉංග්‍රීසි කතා කරනවාද? Do you speak in English in the classroom? වැනි සාමාන්‍ය ඔබ පුරුද්දක් වශයෙන් කරන දෙයක් ප්‍රශ්නයක් තවත් කෙනෙක්ගෙන් ඒ ප්‍රශ්න ස්වරූපයෙන් අසන ආකාරය තමයි කතා කළේ. අද මම ඔබට කතා කරන්නේ මෙය කළාද කරනවාද නෙමෙයි කළාද. ඒ කියන්නේ අතීතයේ ඔබ යම් කිසි දෙයක් කළාද කියලා කොහොමද ප්‍රශ්න තව කෙනෙක් එක්ක කතා කරන්නේ? කළාද කියන ප්‍රශ්නය කොහොමද අරගන්නේ කියන එක තමයි අද මෙම පාඩමෙන් මම ඔබට විස්තර කරන්නේ. ඒ කියන්නේ අපි කලින් පාඩමේ ගත්තේ කරනවාද කියන්න do you කියලා දාලා ක්‍රියාපදයක් ගත්තා. ඕනෑම ක්‍රියාපදයක් ගන්න පුළුවන්. Do you speak? Do you watch? Do you read? Do you come? Do you play? Do you sing? මෙතනදි කරන්නේ ඔබ do you වලින් පස්සේ ඔබට අවශ්‍ය ක්‍රියාපදය වෙනස් කිරීම. දැන් මම අද කතා කරන්නේ මේක කරනවාද කියන ප්‍රශ්නේ නෙන්නේ. කරනවාද වාද කියන ප්‍රශ්නේ ඉන්නේ. දැන් මෙතනදී අපි ප්‍රශ්නයක් ගොඩනගනවා did තමමි. Did you කියන එක ගන්නවා. Did you speak? Did you speak කියලා ගත්තාම වාද නෙමෙයි එන්නේ මෙතන කළාද. ඔබට පේනවා ඇති දැන් වාද නෙමෙයි එන්නේ කළාද. ඔබ අතීතයේ යමක් කළාද? හරිම ලස්සනයි. ඔබට අහන්න පුළුවන්, ඉතාමත් ලේසියෙන්ම අහන්න පුළුවන් ඕනෑම ක්‍රියාපදයක් ඔබ ගන්න. අර වගේම ගන්න ඕනේ ක්‍රියාපදයේ මූලික ස්වරූපය. ඒ කියන්නේ verb stem කියලා කියනවා. verb stem ක්‍රියා ධාතුව, එහෙම නැත්නම් ක්‍රියාපදයක මුල් ස්වරූපය. basic form එක. එහෙම නැතිනම් ක්‍රියාපදයේ ing නැති ස්වරූපය. ඒ ක්‍රියාපදයේ මුල් ස්වරූපය ගන්න. මේ බලන්න do you speak කියන්නේ ඔබ කතා කරනවාද? Did you speak කියන්නේ කතා කළාද? දෙකටම ගන්න ක්‍රියාපදයේ මුල් ස්වරූපයයි. වෙනස් වෙන්නේ මෙතන do you කිව්වහම පුරුද්දක් වශයෙන් කරනවාද කියන එක එනවා. did දැම්මට පස්සේ අතීතයට යනවා. එතකොට ඔබ අතීතයේ ප්‍රශ්නයක් අහන්න ඕන නම් යම් කිසි පුද්ගලයෙකුගෙන් අතීතයේ යමක් කළාද? ඔයා ඉංග්‍රීසි කතා කළාද? බලන්න ලස්සනට අහන්න පුළුවන්. did දාන්න. අපි ඉස්සරහා කෙනාත් එක්කනේ නිතරම කතා කරන්නේ. ඒ නිසා you දානවා. Did you කතා කළාද?
Did you speak English? එන්නම් දැන් දන්නවා. In English. In English. Did you speak in English? දැන් ඔබ කරන්න ඕන මොකක්ද? මෙන්න මෙතන තියෙන ක්‍රියාපදය නොයෙකුත් විදිහට වෙනස් කරනවා. ඔබ ඉංග්‍රීසි චිත්‍රපටයක් බැලුවද? දැන් අපි කියන්නේ කොහොමද? බැලුවද කියන්න. බැලුවාද කියන්න. දැන් බලනවා කියන watch එක ගන්නවා. බැලුවාද කියන එක වෙන්නේ මෙතන did දානවා. Did you watch? දැන් බැලුවද ඉංග්‍රීසි ෆිල්ම් එකක්? And English අපි දානවා ෆිල්ම් එකක් නැත්තම් මූවි එකක්. මූවි බැලුවද ටීවී එකෙන් on TV. අපිට මේක තව දික් කරන්න පුළුවන්. Did you watch an English movie on TV? ඊයේ බැලුවද? ඊයේ රාත්‍රියේ බැලුවද? Last night. Last night. N-I-G-H-T night. Last night. දැන් මේක ප්‍රශ්නයක් වෙනවා. Yes, we can ask like these questions with your partner. ඔබ කතා කරන විට ඔබගේ යහළුවන් සමග මෙන්න මේ විදිහට ප්‍රශ්න අහලා ඔබට පුළුවන් මේ ඉංග්‍රීසි දැනුම ඔබගේ වැඩි කරගන්න. Do you කිව්වහම ඔබ දන්නවා හැමදාම පුරුද්දක් වශයෙන් කරන දේවල්. did දැම්මට පස්සේ ඔබ දන්නවා යම් කිසි දෙයක් ඔබ කළාද අතීත ප්‍රශ්නයක් කළාද. ඔබ ඔබගේ විදුහල්පතිතුමා හම්බුණාද? දැන් හම්බෙනවට කියන්නේ meet. meet හම්බුණාද කියලා ගන්නේ did you meet. Did you meet? කවුද හම්බුනේ? Did you meet? Did you meet විදුහල්පතිතුමා? The principal. The principal. Did you meet the principal? ඔබට අවශ්‍ය නම් ඔබේ පාසලේ විදුහල්පතිතුමා හමුණාද කියලා did you meet the principal ඔබට පුළුවන් සම්බන්ධ කරන්න of වලින් of your school. ඔබේ පාසලේ විදුහල්පතිතුමා හමුණාද? මෙන්න මෙතනින් සම්බන්ධයක් එනවා ලේ කියන සම්බන්ධය. ඔබගේ පාසලේ පාසල your school පාසලේ කියන සම්බන්ධය අපි ගන්නවා මොකෙන්ද? මෙන්න මේ of වලින්. Did you meet the principal of your school? ඔබට පුළුවන් මේක question එකක් නිසා you put the question mark. You have to put the question mark end of the sentence. End of the sentence. Did you meet the principal of your school? ඔබගේ පාසලේ විදුහල්පතිතුමා ඔබ හමු වුණාද? දැන් මෙවැනි ආකාරයේදී ඔබට පුළුවන් අරගන්න ක්‍රියාපද අරගෙන මෙවැනි ආකාරයේ ඕනෑම ක්‍රියාපදයක් මෙතෙන්ට ආදේශ කරලා ඕනෑම ක්‍රියාපදයක් අපිට පුළුවන් තේරුම් වෙනස් කරන්න. අපිට පුළුවන් තේරුම් වෙනස් කරන්න. අපි තව උදාහරණ අරන් බලුවොත් ඔබට පුළුවන් මගේ පසුගිය පාඩම් වල තිබෙන ක්‍රියාපද අරගන්න, තව ක්‍රියාපද සොයාගන්න, හොයාගෙන ඔබට පුළුවන් did දමමින් අතීතයේ ඕනෑම ප්‍රශ්නයක් ඔබගේ යහළුවන්ගෙන් අහන්න. ඔබට කතා කරනකොට එදිනෙදා දිනපතා කතා කරනකොට යොදා ගන්න පුළුවන්. දිනපතා කතා කරනකොට ඔබට යොදා ගන්න පුළුවන්. ඔබ පොත් පාඩම් කළාද? කෙටි ඉස්සෙල්ලාම බලා ගන්න කෙටි ප්‍රශ්න හදන්න. කෙටි ප්‍රශ්න හදන්න. ඔබ පොත් පාඩම් කළාද? Did you read? Did you read? මොනවද පාඩම් කළේ? පොත්. එහෙනම් අපි මෙතනින් දානවා books. Did you read books? ඔබ පුස්තකාලයට ගියාද? did දාන්න, you දාන්න, ක්‍රියාපදය go දාන්න. Did you go? ඔබ ගියාද? Did you go? කොහෙද? පුස්තකාලයට. To the library. Did you go to the library? Did you go to the library? ඔබ අලුත් ගවුමක් මිලට ගත්තාද? මිලට ගත්තාද? Did you ගත්තාද? අතීතයට යනවා. ක්‍රියාපදය කියන්නේ අපි verb stem by. Did you buy? මොකක්ද මිලට ගත්තේ? buy කරේ මොකක්ද? මිලට ගත්තේ මොකක්ද? දාන්න අලුත් ගවුමක්. a new frock. a new frock. අලුත් ගවුමට කියනවා frock. අලුත් ගවුමට කියනවා new frock. අලුත් ගවුමක්. අල්කා යන්නේ හඬ. අල්කා යන්නේ හඬ මේ වලින් ගන්නවා. එතකොට කියනවා අහනවා ප්‍රශ්නයක්. Did you buy a new frock? Did you buy a new frock?
ඔබ අලුත් ගවුමක් මිලට ගත්තාද? ගත්තාද? එහෙම කළාද? කළාද කියන ප්‍රශ්නේ තමයි මේ did වලින් සම්බන්ධ වෙන්නේ. Did you buy a new frock? ඔයා ඊයේ ඔයාගේ යාළුවෝ හමු වුණාද? යාළුවෝ හමු වුණාද? හමු වෙනවට කියනවා meet. ඔයාගේ යාළුවෝ නම් your friends වෙනවා. your friends වෙනවා. යාළුවෝ friend නෙමෙයි friends වෙනවා, plural වෙනවා. එතකොට අපි අහනවා හමු වුණාද? ගෙනත් දානවා ඉස්සරහට මොකක්ද? Did you meet your friends? Did you meet your friends? ඔබ යාළුවෝ හමු වුණාද? ඊයේ සන්ධ්‍යාවේ හමු වුණාද? එහෙනම් ඔබට පුළුවන් මේ වාක්‍ය තව දික් කරගන්න. Did you meet your friends? කාලේ අඟවන පදය වාක්‍ය අවසානට දානවා. ගිය සන්ධ්‍යාවට අපි කියනවා evening සන්ධ්‍යාව, ගිය සන්ධ්‍යාව, පසුගිය සන්ධ්‍යාව අපි දානවා last. එතකොට ඔබට පුළුවන් පසුගිය සතිය කියන්න last week දාන්න, පසුගිය දවස දාන්න last day දාන්න, පසුගිය උදෑසන දාන්න last morning දාන්න. මෙන්න මෙතන ප්‍රශ්නයක් නිසා අපි දාන්න ඕන මොකක්ද? question mark එකක් ලියනකොට අපි දැමිය යුතුයි. කතා කිරීමේදී ඔබට පුළුවන් අහන්න ඔබගේ යාළුවන් හම්බුණාද ගිය සන්ධ්‍යාවේ? Did you meet your friends last evening? Did you meet your friends last evening? ඊයේ ඔබ ඉංග්‍රීසි පන්තියට ගියාද? ඊයේ ඔබ ඉංග්‍රීසි පන්තියට ගියාද? එහෙනම් යනවා කියන ක්‍රියාපදය ගන්නවා go. ගියාද කියන එක අපි හදන්නේ කොහොමද? did මුලට දාලා කතා කරනවා. Did you go? ඔබ ගියාද? Did you go? කොහෙටද? ඉංග්‍රීසි පන්තියට. ඉංග්‍රීසි පන්තියට කියනවා English class. English class කියනවා ඉංග්‍රීසි පන්තියට. ඉංග්‍රීසි පන්තියට ගියාද කියන එක අපි ගන්නවා to the English class. Did you go to the English class? Did you go to the English class? Did you go to the English class? ඔබට මගේ තාත්තා ඊයේ හමු වුණාද? ඔබට මගේ තාත්තා ඊයේ හමු වුණාද? මගේ තාත්තට කියනවා my father. හමු වෙනවට කියනවා meet. හමු වුණාද කියලා ගන්නවා did you කියලා දාලා. ඔයාටනේ හමු වුණේ. ඔයාට හමු වුණාද කියලා අහන්නේ did you දානවා. Did you meet? එතකොට මගේ තාත්තට කියනවා my father. Did you meet my father? Did you meet my father? දැන් ඔබට අවශ්‍ය නම් දැන් මේක තව ටිකක් දික් කරගන්න ඕන කියලා. ඔබට පුළුවන් මෙතන මේ වාක්‍ය යොදා ගන්න කොහෙදද හමුනේ? කොහෙදද හමුනේ කියන එක බලන්න. Did you meet my father? Did you meet my father? පුක් සිටියේ හමුනාද? බස් ස්ටෑන්ඩ් එකේදී හමුනාද? අතරමඟදී හමුනාද? පාලම උඩදී හමුනාද? පාලම යටදී හමුනාද යනුවෙන් මෙතනින් ඔබට අවශ්‍ය ස්ථානය ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. Did you meet my father? අපි කිව්වොත් බස් හෝල්ට් එකේදී හමුනාද? At the bus halt. At the bus halt. මෙන්න මෙවැනි ආකාරයේ ඔබට පුළුවන් ක්‍රියාපද ඕනෑම එකක් පාවිච්චි කරමින් භාවිතා කරමින් නොයෙකුත් ඔබට එන හිතට එන ප්‍රශ්න කළාද කියන අදහසින් ඇසීමට අතීතයේ යමක් කළාද කියමින් ඇසීමට ඔබට පාවිච්චි කරනවා. ඔබ කළ යුතු වන්නේ එසේනම් මෙවැනි රටා පුරුදු වීමට පෙර මේ ක්‍රියාපද පිළිබඳ හොඳ දැනුමක් අවබෝධයක් ලබා ගැනීමයි. ක්‍රියාපදවල තේරුම් භාවිතා කරමින් තේරුම ඔබ දන්නවා නම් නොයෙකුත් ආකාරයෙන් පාවිච්චි කරමින් මෙවැනි වාක්‍ය මෙන්න මෙවැනි කතා මෙන්න ඔබට ඔබගේ කතාවේදී ඔබට පාවිච්චි කරන්න පුළුවන්, භාවිතා කරන්න පුළුවන්. ඔබගේ ගිය බර්ත්ඩේ එක සැමරුවද? කාගෙන් හරි අහන්න ඕනේ. එතකොට ඔබ දැනගන්න ඕන සමරනවට කියන ක්‍රියාපදය. ඔබ සමරනවට කියන ක්‍රියාපදය දන්නේ නැතිනම් ඔබට බෑනේ මෙවැනි වාක්‍ය නිර්මාණය කරන්න. තවත් කෙනෙක් එක අදහසක් ප්‍රකාශ කරගන්න බෑනේ. ඒ නිසා ඔබ පළමුවෙනියටම කළ යුත්තේ ක්‍රියාපද පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගැනීම. ක්‍රියාපද ඔබට කතා කිරීමට අවශ්‍ය නම් එදිනදා ජීවිතයේදී ඔබ මතක තබා ගත යුතුයි. අපි
සමරන වලට කියනවා celebrate celebrate එතකොට මේක ලේසි වෙනවා ඔබට දැන් ඔබ දන්නවා රටාව මෙතන ඇවිල්ලා මෙම celebrate කියන ක්‍රියාපදයේ මුලට did දානවා did you celebrate your birthday ඔයාගේ birthday එක ඔයා සැමරුවද birthday ගිය birthday එක නම් මොකද කරන්නේ මෙතන ඕන නම් ඔබට පුළුවන් ගිය birthday එක කරන්න did you celebrate last birthday දැන් ඔබ දන්නවා අපි හැදුවා last month last week last birthday last holiday last year last December ඔබට පුළුවන් මෙන්න මෙවැනි දේවල් මනා අවබෝධයක් තිබෙනවා නම් ක්‍රියාපද පිළිබඳ මනා අවබෝධයක් තිබෙනවා නම් ඔබගේ ජීවිතයේදී පාවිච්චි කරන්න. ඒ වගේම අපි කලින් පාඩමේදී ඔබට ඉගෙනුවා question words කොහොමද මේවට ඇප්ලයි කරන්නේ. question words ඔබට පුළුවන් ඒ විදිහටම මේවට ගෙනල්ලා ආදේශ කරන්න. ඒ කරන්න ඕන did වලට මුලින් ඔබ question word එක ගෙනල්ලා යොදනවා. දැන් ඔබට පුළුවන් මේවා අපි බලමු ඔබ ප්‍රැක්ටිස් වෙන්න හොඳින් ප්‍රැක්ටිස් වෙන්න කොහොමද ඔබව අරගෙන යනවා ඔබගේ දැනුම දිනෙන් දින ඉහළට. දැන් අපි කිව්වොත් එහෙම ඔබ කෑවාද did you eat ඔබ කෑවාද did you eat දැන් ඔබට අවශ්‍යයි මොනවද ඔබ කෑවේ එතකොට කරන්න ඕන මෙන්න මේ did වලට ඉස්සරහින් මොනවද මොකක්ද කියන ප්‍රශ්න පදය ගෙනල්ලා මෙතෙන්ට යොදන්න ඕන. එතකොට did වලට ඉස්සරහින් යොදනවා what දාලා what did you eat ඔයා මොනවද කෑවේ what did you eat කාත් එක්කද කෑවේ එතකොට කාත් එක්කද කියන පදේ ගන්නවා with whom කියලා අරගෙන did you eat යොදනවා කාත් එක්කද කෑවේ with whom did you eat ඇයි ඔයා කෑවේ දැන් අපි ඇයි කියන question පදය ගෙනල්ලා මෙන්න මේ did ඉස්සරහට ගෙදනවා එතකොට වෙනස් ප්‍රශ්නයක් ඇහෙනවා why did you eat ඔයා ඇයි කෑවේ why did you eat ඔයා ඇයි කෑවේ ඔබට අවශ්‍ය නම් කොයි වෙලාවෙද කෑවේ කියන්න දැන් when කියන question පදය ගෙනල්ලා මේ did වලට ඉස්සරහින් යොදලා හදනවා පදයක් when did you eat කොයි වෙලාවටද කෑවේ when did you eat කොහෙද කෑවේ කියන්න ඕන නම් කොහෙද කියන question පදය where කියන එක ගෙනල්ලා යොදනවා where did you eat දැන් ප්‍රශ්න අහන ස්වරූපය සහ ප්‍රශ්න වලින් ලැබෙන පිළිතුර වෙනස් වෙවි යනවා. එතකොට කොහොමද කෑවේ කියන්න ඕන නම් කොහොමද කියන question පදය how කියලා එක ගෙනල්ලා මෙතන යොදනවා. එතකොට අපි කියනවා how did you eat බලන්න මෙන්න මේ වගේ නොයෙකුත් ප්‍රශ්න පද යොදමින් වෙනස් ප්‍රශ්න පද යොදමින් ඔබ කරන්න ඕන වෙනස් ක්‍රියාපද යොදමින් ඔබ කරන්න ඕන මේ ප්‍රශ්න හදන ස්වරූපය සහ මේ ප්‍රශ්නයේ නිරූපණය වන අර්ථ වෙනස් කරමින් ඔබ එදිනදා ජීවිතය තුළ ඔබගේ යහළුවන් සමග සහෝදරයන් සමග දෙමාපියන් සමග භාවිතා කළ යුතුයි. ඔබ මෙම වචන කොපමණ ප්‍රමාණයක් දැනගෙන හිටියත් වැඩක් නැහැ. ඔබ මේවා එදිනදා ජීවිතය තුළ පාඩම් කරන්නේ නැතිනම් භාවිතා කරන්නේ නැතිනම් ඒක එහෙමම අමතක වෙලා යනවා. ඒ නිසා ඔබ කල යුතු වන්නේ දිනෙන් දින පුහුණුව ඔබව දිනෙන් දින ඉහළට ඔසවාගෙන යාවි. මෙන්න මේ මගේ මුල සිට ඇති අංක 1 සිට ඇති වීඩියෝ මාලාව දිනෙන් දින බලමින් ඒවා ප්‍රායෝගිකව පුහුණුවන්න. ඒ වගේම ඔබ අපගේ මෙම පාඩම් වලට කැමති නම් මෙම පාඩම් නිතර බලන කෙනෙක් නම් ඔබ කැමති නම් ඔබ කමෙන්ට් එකක් දාන්න ඒ වගේම ලයික් එකක් දාන්න මේ පාඩම් ඔබගේ යහළුවන් අතර ෂෙයා කරමින් මේ දැනුම බෙදා ගන්න කියලා මම ඉල්ලා සිටිමින් අපි යලිත් හමු වීමේ බලාපොරොත්තුවෙන් මෙම වීඩියෝවෙන් අද කරපු මෙම වීඩියෝවෙන් මම සමුගන්නවා. අපි ආයෙත් අලුත් දවසකදී අලුත් අවුරුද්දකදී අපි ආයෙත් අලුත් වීඩියෝවක් අරගෙන හමු වෙමු.